ලංකාව නොවිච්ච දේවල් වෙයි එච්චරයි මට ඉංගියක් විදිහට දෙන්න පුළුවන් හැමතිස්සෙම මෙහෙම දෙයක් වුණාට පස්සේ වෙන්නේ ලෙවල් අප් වෙන්න හිතෙනවා අපේ ටීම් එකේ කට්ටිය තමයි මේක අයිති කියලා මං කියනවා එයාලා තමයි මහන්සි වුනේ ජීවිතේ හැමදාම අලුත් දෙයක් එකතු කරන සම්මානයක් ලැබුණාට පස්සේ අරාබි කුමාර කියන්නේ අපි ටීම් වර්ක් එකක් ඔක්තෝබර් 10 වෙනිදාට මේ රුපියල් 105 ඔයාගේ අතටම ගන්න දැන්ම ඔයාගේ ෆෝන් එකෙන් 2311 දැනුමයි වර්තනාවයි අංකයට කෝල් කරලා අංක 1 ඔබලා තරගයට තුල්වන්න මේ ඉන්නේ කවුද කියන්න ඕනේ ඉතින් සඳුන් පෙරේරා ඉතින් තාරුණ්‍ය ජනප්‍රියම මියුසික් වීඩියෝ එකට විශේෂ ඇගයීමකට ලක් වුණා ඉතින් ඒ වෙනුවෙන් තමයි ඔහුට මේ සම්මානය ලැබුණේ සඳුන් කියන්නකෝ මේ සම්මාන නම් අලුත් දේවල් නෙමෙයි වාට ඔව් අපිට අපි එහෙම හම්බෙලා තියෙනවා කලින් සම්මාන දරන සම්මාන දරාගෙන ඉතින් ඔව් අලුත් දේවල් නෙමෙයි හැබැයි ජීවිතේ හැමදාම අලුත් දෙයක් එකතු කරන සම්මානයක් ලැබුණාට පස්සේ මේ පාරත් එහෙමයි අරාබි කුමාර කියන්නේ අපි ටීම් වර්ක් එකක් අපි එකතු වෙලා මිනිසුන්ට ආදරෙන් ලබා දුන්නු නිර්මාණයක් ඉතින් අරාබි කුමාර වෙනුවෙන් තමයි මේක සම්මාන හිමි වෙන්නේ පොපියුලර් අවෝඩ්ස් වලින් කැලින් සහ පොපියුලර් අවෝඩ්ස් වලට ඔක්කොම කලින් අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ මම ඔක්කොම කලින් ඒ ස්තුතිය දීලා ඊට පස්සේ මේ වෙනුවෙන් ආදරය පෙන්නපු මුදල් වියදම් කරගෙන SMS එකක් ගහපු අපේ ආදරණීය මගේ ආදරණීය රසිකයන්ට බොහොම ස්තුතියි ඉතින් ඒ ස්තුතියත් කරලා අපේ ටීම් එකේ කට්ටිය තමයි මේක අයිති කියලා මං කියනවා එයාලා තමයි මහන්සි වුනේ ඉතින් අපි සෙට් එකකෙම අපි හැමෝගෙම අදහස් තමයි එළියට දැම්මේ අපි අරාබි කුමාර විදියට මේ තමයි එකට ලැබුණු ප්‍රතිඵලය එහෙනම් ජය වේවා සුබ වේවා ඉතින් අහන්න දෙයක් නැහැ යන්න ඉස්සලා කියන්නකෝ මොන වගේ දේවල්ද අපිට ඉස්සරහට බලා ගන්න පුළුවන් කියලා ඔව් හැමතිස්සෙම මෙහෙම දෙයක් වුණාට පස්සේ වෙන්නේ ලෙවල් අප් වෙන්න හිතෙනවා ඒ කියන්නේ තව අලුත් දේවල් එකතු කරන්න හිතෙනවා ඉතින් ඒ වගේ ලොකු දෙයක් කරන්න ලෑස්ති මං වුණාට වඩා ලොකු මහන්සියක් ඊළඟ වැඩේට වෙනවා සහ ඒකත් මීට වඩා අමතක නොවන නිර්මාණයක් කරනවා ලංකාවේ නොවිච්ච දේවල් වෙයි එච්චරයි මට ඉංගියක් විදිහට දෙන්න පුළුවන් හම්බෙමු අපි හරි ජය වේවා සුබ වේවා channel C එක එකතු වුණාට thank you channel C හැමදාම ජයග්‍රහණයක් ලැබෙන මොහොතේ ඉක්මනටම ඇවිල්ලා හම්බෙනවා ජය මෙදා පාර 105යි දැම්ම ඔයාගේ ෆෝන් එකෙන් 2311 දැනුමයි වාසනාවයි අංකයට කෝල් කරලා අංක 1 ඔබලා තරගයට ඇතුල්වන්න ඔක්තෝබර් 10 වෙනිදාට මේ රුපියල් 105 ඔයාගේ අතටම ගන්න